අපි අද ආවා පෝට් සිටි එකේ අලුතෙන් ඕපන් කරපු ෆුඩ් හබ් එකට. මෙතන ටිකක් වෙනස් වයිබ් එකක් තියෙන්නේ. එක එක කෑම ජාති try කරලා බලන්න තැන් ගොඩක් තියෙනවා. අපි හිතුවා මේ ලෙබනීස් රෙස්ටොරන්ට් එක try කරනවා කියලා. මෙතන හරිම රිලැක්ස් එකේ ඉන්න පුළුවන් ගොඩක් ඉඩ තියෙනවා මේ අවුට්ඩෝර් සීටින් ඒරියා එකේ වගේම ඇතුලේ උඩ තට්ටුවේ හැම තැනකම ගොඩක් ඉඩ තියෙනවා. අපි ඕඩර් කරා මේ පිතා ෂවර්මා සෑන්ඩ්විච් එක with chicken and a blend of Lebanese herbs. ඒක ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එක්ක එන්නේ. වගේම පොඩි අනියන් සලාඩ් එකක් තියෙනවා. ඊට පස්සේ ගත්තා චිකන් මෝසා හබ් කියලා තිබුණ මෙනු එකේ. ඒක මේ වගේ රයිස් එක ග්‍රිල් චිකන් එකත් එක්ක තමයි එන්නේ. If you enjoy Lebanese food, you'll love Lebanese food. මේකේ රයිස් එකේ වෙනස් විදිහේ ෆ්ලේවර් එකක් තිබුණා. චිකන් එක අර පිච්චිලා වැඩි වගේ තියෙනවා. ඒක නිසා පොඩි තිත්තක් වගේ තිබුණා. එහෙම නැති වුණා නම් හොඳයි. පීතා එක රසයි. සාමාන්‍ය විදිහට ගත්තොත් හොඳයි. මම ඔයගොල්ලෝ හම්බ වෙන අලුත් වීඩියෝ එකකින්. I love you. Bye. Baby, I'm a.